विश्वे आशीर्वाद सुबाधामे उपरीतम बल्यांगे शक्ति आशीर्वाद मगे दरो हम दिनाटम लभेवा केला मम प्रार्थना करम मम्मी अद देश देत मे विदियत पीवीसी मक लबा गन्ना मेक टीका तरवाट हिता गन्नट अपहसु कारणयक वे नमुत मम प्रत्यक्ष करगत्त मे विश्व प्रबलतम शक्ति विद्यात्मक करुणु तमाय दरुवात एक्कल मम बिदागाने समहर देवल किसीम पुतक पतक लीविला तेन देवल निमे एवा नमुन दरुवांट कियान्नट ओने एवा मे विश्व अतुले तेन दनुम एवा मे दरु दनगेनीम इता वेदगत् किला हितेन देवल मम दरुवांट कियनवा दारू दानो महारीम सरल जीवित गत करना बहुम सनसी में जीवित दिहा बदन के मे देव किया किसीम अभी किया मान्य घट निमे मे देव मत कियला लबा घंट किसी दया पर मे देव किया दारू मे देव अवबोध कर जीवित हरियत इसराट अरगिन अरकुट जीवित तपित दी मे दम हरियत हदा गंटना अपे अपे हितट ये दु कट्युत आवाश्यकर परसरे हदो मे परसरे हदा गंड अपे अपे हित धनु अतकोनी नेता हितमेव पीलिगा पैदली अपे तीन दम अपे इन तेन अपे प्रतिपत्ति मे उम अपे अपे हित कील दीन तीन मे मम मिन्न मे विधिय मम मे विधिया वेडकर विधिय मम मे विधि तमें कथियत कराने मट मे वगे रिज प्रतिपत्ति एक मम वेडकरा मम दकी लोकदिया मे विधिय विन अनवश देवल मगे मट अरगे एंड मगे कमती ने काट तो मे क्या अब इतट मे क्या मगमती से धर्म मत अक्न देता अपे हित अपे हुदे आलू अकोनी सह की कर्म सेव के अकोनी अपे आट कीलतीनवा मट अनुंगे कीलंग अरगे एंड मट वेडने मट मे देवल वेडाने मट मे देवल अरगने मम्मी ने मे विधि कट्युतराने तमंगे स्थावरे तमंग कट्युतर विधि तमंग अखमेटे हित कील अंतने या की करु सेव के बट पत्रोने याटेवा धनु देने याटेवा धनु तुंदट पास देवल उदय हित सहन कट्युत करना नमू तपि हरियत ये देवल धनुंदील नुति गुणोत् कथितुकराने मेक मे प्रवेश मे विदेत गते अभी तो सामिंग जीवित मुन गहन विविधाकार देवल दिशा अपे जीवित सिधुवेन विविध विविध सांसिद्धीन पील बदव धरोते कथाक्रांत ओने किल किया मम्मी कट मेहम क्यू सामान्य अपिट वेलदेन विविधाकार पुंच पुंच लेद रोग चेरने मे हेम देम शक्ति विद्यावे पहदुकवा समान मिलावट सौभाग्य अंतर तो वेनमुल संबंध वेच धरो वेनमुल संबंध वेला एगोलांकि आध्यात्मिक शक्ति मे ओरावे तेन शक्ति तीव्रता व्यान सह शक्ति परास पीली बंद अध्ययनीकरण को शक्ति अवहिरता सह ये ऊनता आश्रय धर्मांतना मिन्न विविधि रोगी तत्व नतिकेला एक किया शक्ति विद्यात्मक पतनम कई अटे ये शक्ति तमंगे ऊरा भी विविध शक्ति अवहिरता तेनकोट एक विविध विविध
රෝගී තත්ත්වයන් දෙනවා විශේෂයෙන් කියන්නට ඕනේ මම රෝග සුව කරන කෙනෙක් නෙමෙයි මගේ රාජකාරිය දරුවන්ට සෞභාග්‍ය ශක්තිය ආකර්ෂණයට මඟ කියන්න විතරයි නමුත් ශක්ති විද්‍යාව තුළදී විවිධාකාර රෝගී තත්ත්වයන් නැති වෙන්නට බලපාන ප්‍රධානම සාධකයක් විදිහට ශක්ති අවහිරතා අපිට හඳුන්වන්න පුළුවන් ශක්ති අවහිරතා එතකොට ඒ දරුවෝ කියනෝ ඌයක ඇත්ත කියනවා ඒක මායාවක් නෙමේ ඒක ශක්ති විද්‍යාව ඒක කෙලින්ම කියන්න පුළුවන් මේ මෙන්න මේක නිසා මේ රෝගී තත්ත්වයන් නැති වෙනවා දැන් මම පොඩ්ඩක් කියන්නම් මේ විදිහට මට අත්දකින්නට ලැබුණු ඒ විදිහේ රෝගී තත්ත්වයන් පිළිබඳව මම මේ ශක්ති විද්‍යාත්මකව ගොඩාක් ගැඹුරට යන්නේ නැහැ නමුත් මම දරුවන්ට පොඩ්ඩක් ඔයාලගේ භාවය සහ රෝගී පිළිබඳව පුංචි දෙයක් කියන්නම් දැන් ගොඩාක් දරුවෝ ඉන්නවනේ පුතේ මොනා හරි තමන්ගේ ජීවිතේ වෙන ගොඩාක් දේවල් හිත ඇතුලේ දරා ගන්න යන කොහොමද දරා ගන්න යනවා කියන්නේ දැන් අපි හිටමු මොකක් හරි තමන්ගේ මේ ස්වාමි පුරුෂයාත් එක්කලා බිරිඳ සහ සැමියා අතර සිදුවෙන මොනා හරි මත ගැටු මේ දේවල් සිදුවෙලා අර මත ගැටීම නිසා සැමියා තමන්ගේ බිරිඳගේ හිත රිදවීම හෝ බිරිඳ සැමියාගේ හිත රිදවීම හෝ ඒක තමන්ගේ ඇතුළට දරා ගන්නවා එයා මාව මෙච්චර රිදවනවානේ මට කොයි තරම් කරදර වෙනවද කියලා ඒගොල්ලෝ කල්පනා කරනවා දැන් මේ විදිහට ගොඩාක් දරා ගන්න තරුව ඉන්නවා නම් ඒගොල්ලන්ට අනිවාර්යයෙන්ම ගෑස්ට්‍රයිටිස් ඇති වෙලා තියෙනවා තන රින ශක්තිය ඔබේ ඇතුළාන්තයට බලපාන විදිය තමයි ඒක ගෑස්ට්‍රයිටිස් ඇති වෙලා තියෙනවා ඊළඟට සමහර දරුවෝ හරියට සැක කරනවා හිත ඇතුලේ හරියට සැකය තියෙනවා චකිතයන් තියෙනවා හරියට හිත ඇතුලේ සැකය චකිතය තියෙනවා කල්පනා කර කර ඉන්නවා හිතා ගන්න බෑ සමහර වෙලාවට තමන්ගේ හිතට නිවනක් නෑ සැකයම තියෙනවා විවිධ කරුණු ඔස්සේ සැකය තියෙනවා නම් හොඳට බලන්න ඒ දරුවන්ට සෙම් රෝග ඇති සෙම් රෝග තියෙන්න ඕනේ සැකේ කියන්නේ ඍණ ශක්තිය. සෙම් රෝග ඇති කරනවා. ඊළඟට නිතරම කේන්තිය තමන් පාලනය කරගන්නවා නම් දරා ගන්නවා නෙමෙයි. කේන්ති එනවා හරියට හිතට කේන්ති එනවා. තමන් ගැන කෙනෙක් වැරදි විදිහට හිතයි කියලා බය හින්දා හිත ඇතුළට කේන්තිය තියා ගන්නවා හිත ඇතුළේ. ඒක හරිය භයානක දෙයක්. මම දරුවන්ට හැමතිස්සෙම කියලා තියෙනවා කේන්ති આવොත් අපිට මේක උනුම හිතකට එන්න පුළුවන් දෙයක්. කේන්තිය කියන්නේ එන්න පුළුවන්. කොච්චර ප්‍රගුණ කරත් සමහර වෙලාවට කේන්ති එනවා. ඒක නවත්තන්න බෑ. හදිස්සිය හරි තමන්ගේ හිතට කේන්ති આવොත් මොකද කරන්න ඕනේ? කේන්තිය පිට කරන්න ඕනේ. බැනලා පිට කරන්න පුළුවන් කෑ ගහලා කොයි විදියකින් හරි පිට කරන්න ඕනේ. හැබැයි ගොඩක් වෙලාවට දරුවෝ කරන දේ තමයි අර එන කේන්තිය හිත ඇතුළට අර ගන්න. හිත ඇතුළේ හිත බයිනවා. මට හරි තරහයි ඇත් එක්කලා මට පුතත් තරහයි ඇත් එක්කලා. කිකේ හිත ඇතුළේ බයිනවා. දැන්නට එළියට පිට කරන්නේ නැහැ. ඇයි පිට කරන්නේ නැත්තේ? තමන්ගෙන වෙන කෙනෙක් වැරදි ප්‍රතිරූපයක් මවා ගනි. එහෙම හිතලා පිට කරන්නේ නැහැ. කේන් තමන්ට කේන්ති කියාට ඒක පිට කරන්නේ නැහැ. ඔහේ ඉන්නවා. දැන් හිත ඇතුලේ අරි කේන්තියෙන් ඉන්නේ. මේක තමන්ගේ ඇතුළාන්තයට කොහොමද එන්නේ? ගොඩාක් වෙලාවට ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිත රෝගී තත්ත්වයන් වලට මේක බලපානවා. සමහර වෙලාවට මෙටබොලිසම් රේට් එක වැඩි වෙනවා. ආහාර ජීර්ණ ක්‍රියාවලිය වැඩි වීම සිද්ධ වෙනවා. එහෙම අය තමයි කොයි තරම් කෑවත් ඇඟ හැදින්නේ කියන්නේ කොටා කෘෂවීම සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟට මෙටබොලිසම් අපේ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව රෝගී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ හේතුව නිසා
මේ වගේ තව ගොඩාක් දේවල් තියෙනවා. ඒ දේවල් ගැන පස්සේ හිමීට වෙනම වීඩියෝ වලින් මම කියලා දෙන්න. හොඳට හිතලා බලන්නකො. තමන්ගේ සිතුවිලි සහ මේ රෝගී තත්ත්වය. එතකොට අපි ඇත්තටම බැලුවොත් දැන් අපි හිතමු මෙහෙම දෙයක්. අපි කරන දෙයක් හරියට දැන් මම දරුවන්ට මේ දේවල් කියලා දීලා තියෙනවා. අපි මොකක් හරි දෙයක් කරනවා හැබැයි ආසාවෙන් ආදරෙන් නෙමෙයි කියලා හිතන්ද කරන්නේ යම් කිසි දෙයක්. හරි තරහෙන් කරන්නේ. තරහෙන් කරනවා. නිකන් හිතෙන් නැද්ද අපි හිතමු මොන හරි තරහෙන් උයනවා කියලා හිතන්ද? තරහෙන් යුවා පොඩ්ඩක් හරි හැන්ද අතේ වැදිලා අත චුට්ටක් රිදෙනවා හරි සිද්ධ වෙනවා නේද? එහෙම දේවල් වෙන්න පුළුවන්. මේ අපි ගාව තියෙන භාවය සහ අපි ලබා ගන්න දේවල් එකිනෙකට ගැළපෙනවා. ඒ වගේම අපිට සිදුවෙන අපේ ශරීරයේත් අභ්‍යන්තරයේත් ඇතිවෙන විවිධාකාර ගැටලුකාරී තත්ත්වයන් වලටත් අපේ භාවය බලපානවා. එතකොට මේක තව ගොඩාක් ඉස්සරහට යන්න පුළුවන් දෙයක්. මම දන්නේ නැහැ මේ දේවල් කිසිම පොතක ලියවිලා තියෙනවද කියලා මේ දේවල් පිළිබඳව. හැබැයි මේ විශ්වය ඇතුලේ දැනුම තියෙනවා. ඉතින් මේ විශ්වයේ තියෙන දැනුම තමයි දරුවන්ට මම කියන්නේ. ඒවා එහෙමම තමයි. ඒ දේවල් අපි දැනුම ලබාගෙන දරුවන්ට දෙන්න ඕනේ. ඒක නිසා තමයි මේ කියලා දෙන්නේ. දැන්නේ නේද? එතකොට හැම වෙලාවෙම එන අර මම මතකයිද ශ්‍රාලජි සිම්පල් ලයිෆ් FB page එකේ පොඩි සටහනක් ලියලා දාලා ඇති. බලන්න ගිහිල්ලා මේ පාල ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන page එකේ link එක page එකට ගිහිල්ලා බලන්න. මේ මගේ YouTube channel එක subscribe කරේ නැතුණාට කමක් නැහැ. හැබැයි අනිවාර්යෙන්ම FB page එක මේ like කරලා තියාගන්න. මොකද ඒක අනිවාර්යෙන්ම සිදුවෙන්න ඕනේ දෙයක්. මොකද දරුවන්ට නැත්තම් දැන් මම අනිවාර්යෙන් මේ දාන YouTube channel එකේ link එක page එකට දානවා. සහ මට මොන හරි දරුවන්ට ඉක්මනට කියන්න ඕන නම් මොන හරි මං ලියන article එකක් මොන දේ කරා මං මේ page එකට තමයි දාන්නේ. ඊට පස්සේ සමහර වෙලාවට මගේ සායිකා දරුවන්ට කියනවා link එක ඒ ටික copy paste කරලා දාන්න කියලා YouTube channel එකට. හැබැයි ගොඩක් පරක්කු වෙලා. මොකද මට එච්චර කාල වේලාව දෑනේ පුතේ. ඉතින් ඒක නිසා අර ඉක්මනට වැඩ මොකක් හරි දරුවන්ට කියන්න ඕනේ නම් පූජාවල් පිළිබඳව සමුනෝ හරි දෙයක් දරුවන්ට දැනුවත් කරන්න ඕනේ නම් මම page එකට තමයි මුලින්ම කියන්නේ. ඒක නිසා page එක like කරලා තියාගන්න. පාල description box එකේ තියෙන page එකේ link එක YouTube channel එක නම් subscribe කරේ නැති වුණත් කමක් නැහැ. මොකද ඒකේ ඔයාලට video එක බලන්න අරකට සම්බන්ධ වෙලා තියෙනකොට ඔයාලට video එක බලන්න පුළුවන්. අවශ්‍ය දරුවෝ එක subscribe කරලා තියාගන්න. page එක අනිවාර්යයෙන්ම like කරලා තියාගන්න. ඒක තමයි මට අවශ්‍ය දෙය. මොකද නැත්තම් දරුවන්ට මග හැරිලා සමහර වෙලාවට සමහර දේවල් මම කියන්නේ මේ විදිය video එකක් අතරමඟදීම දරුවන්ට කියන්න ඕන දෙයක් කියලා තියෙනවා. අපිටම සමහර වෙලාවට වෙනත් දීලා තියෙන අභ්‍යාසයක හෝ ගුරුකමක දරුවෝ අහලා තියෙන පොදු කැටලුවකට පිළිතුරු වෙන වීඩියෝ එක තියෙනවා. ඉතින් අර ඉන්ටර්කනෙක්ට් වෙන මොකද ගොඩාක් දරුවෝ ඉන්නවා. මට සාමාන්‍යයෙන් මම දැකලා තියෙන විදිහට ගොඩාක් දරුවෝ එක දිගට මේ වීඩියෝ ඔක්කොම අහන දරුවෝ. ඉතින් ඒගොල්ලන්ට තමයි මම මේ උදව් කරන්නේ. මොකද ඒ දරුවෝනි මාව විශ්වාස කරන්නේ. විශ්වාස කරන දරුවෝ ටිකට තමයි මම ඒ දේ උදව්ව කරන්න ඕනේ. විශ්වාස නොකරන දරුවන්ට මොන දේවල් කිව්වත් වැඩක් නැහැ. ඒගොල්ලන්ගේ ජීවිතවලට ඒව යන්නේ නැහැ. විශ්වාස කරන දරුවන් ටිකට උදව් කරන්න තමයි හැම වෙලාවෙම මම උත්සාහ කරන්නේ. ඒක නිසා අර ඔයාලට කියන්න ඕනි දේවල් ටික මම වීඩියෝ වල අතරමඟදි පවා කියලා තේරෙන්න පුළුවන්. ඒ ටික හොඳට අහලා හොඳට තේරුම් ගන්න මම මේ වීඩියෝ දෙන්නේ තනියට දරුවන්ට බලන්න දෙමේ අහන්න. මගේ එදිනෙදා දවසේ මොන හරි උයන දේවල් නම් බලන්න පුළුවන්. එහෙම නැත්නම් මම ගොඩක් වෙලාවට අහන්න දෙන්නේ. මොකද ඔයාලට තව වැඩක් කරගෙන ගමන් ඒකත් ඵලදායි වෙන්න ඕන නිසා. මොකද මගේ හිතට දැනෙනවා නම් දෙයක් මම කරන දෙයක් ඵලදායි නැහැ කියලා මම කවදාවත් කරන්නේ නැහැ. ඒ උනේ හැම තැනකදීම ඵලදායිතාවය තියෙන්න ඕනේ.
ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක තමයි මගේ ප්‍රතිපත්තිය. ඒක නිසා ඒ විදියට කටයුතු කරන්න ඕනේ. අවශ්‍ය ඕනම දරුවෙකුට සහභාගී රන්දරතු වැඩමුළුවට සම්බන්ධ වෙන්න පුළුවන්. ආදර වැඩමුළුවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට අන්තර්ජාලයේ මුදල් ලිපේ පාඨමාලාවට එතනින් ගියාම සරල මෙහෙම පාඨමාලාවට ඒකේ මම හිතන්නේ ලාමුළු ලංකාවෙම කොහොම සම්පූර්ණම මේ පාඨමාලාව මේ මෙච්චර අඩු මුදලකට ලබා දෙන්නේ. මොකද හැමදේම කරනවා. නමාගවුම ලදරු ඇඳුම් වල ඉඳලා ළමාගවුම ඊට පස්සේ ඒ ලයින් ගවුම ප්‍රින්සස් ලයින් ගවුම සුදු ගවුම ටයිට් ස්කර්ට් එක සායවල් වර්ග ටික ඊට පස්සේ එතනින් ගියාම රාත්‍රී ඇඳුම නිදන ඇඳුම ගෘහ කබාය ඊළඟට පිරිමි දරුවන්ගේ කමිසය සහ කලිසම ඊළඟට ඔයාලට කියලා දෙනවා බ්ලවුස් මෝස්තර ඊළඟට සාරි හැට්ටය ළමා සාරිය මේ ඔක්කොම ටික කියලා දෙනවා. ඔක්කොම ටික මැහුම් පොතත් ලස්සනට හදාගෙන ඊට පස්සේ බ්ලොග් සඳින විදිහ හරිම ඕනම කෙනෙක්ගේ මිමි අරගෙන තමන්ට ඕනම කෙනෙක්ට ඇඳුම් අහන්න පුළුවන් විදිහට වල පුරුද්ද හොඳටම ලබා දෙනවා. ඉතින් මේක හරිම අඩු මුදලකට දරුවන්ට ලොකු දෙයක් මෙතෙදි ලැබෙනවා. දැන් සාමාන්‍යයෙන් සමහර කෙනෙක් අර කොම කියලා දෙන්නේ නැහැ නේ සමහර විට මහන්නේ නැහැ. හරියට මහන්න කියලා දෙන්නේ නැහැ. මම එහෙම නෙමෙයි මම ඔක්කොම එකින් එක දරුවන්ට කියලා දෙනවා. ඒක තමයි මම මේ කෝස් එක ලබා දෙන්නේ මට උනේ හැම අම්මා කෙනෙක්ම මේ මැහුමට පුරුදු කරන්න. ඒක හරිය වටිනවා ගෙදරක සාර්ථකත්වයට. ඒකට උදව් කරන්න තමයි ඒක ලබා දෙන්නේ. ඒක අවශ්‍ය දරුවන්ට මැහුම් පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයගොල්ලන් දකින්න ඇති සුදු ගවුම සම්පූර්ණයෙන් පැය එකමාරක විතර වීඩියෝ එක. ඒ විදිහට තමයි දෙන්නේ. සම්පූර්ණයෙන් මහන විදිය දෙනවා. බ්ලොක් එක අඳින විදිය ළඟට හිතන විදිය. රෙද්දක් අරගෙන පොඩ්ඩටම කියන්නේ පොඩ්ඩක්වත් අපිට යන්නේ නැතුව රෙද්ද කපන විදිය. මේ හැමදේම හිතන්න මට උනේ හිතන්න පුරුදු වෙන්නේ. ඒක ඒක සම්පූර්ණයෙන් දරුවන්ට කියලා දෙනවා. මම ජීවිතේට මේ මැහුම් කලාව අරගත්ත විදියක් තියෙනවනේ පුතේ. ඒ විදියට හිතන්න දරුවන්ව ප්‍රගුණ කරන්න තමයි මේ මැහුම් පාඨමාලාව ලබා දෙන්නේ. අර එක එක ගුරුවරයාගෙන් ගුරුවරයාට එයා ග්‍රහණය කරගත විදියටනේ ඒ හැම දැනුමක්ම ලැබෙන්නේ. ඉතින් එතකොට මේකෙදිත් ඒ වගේ මම ග්‍රහණය කරගත විදියට තමයි දරුවන්ට ඒක ලබා දීව සිදු කරන්නේ. ඉතින් අවශ්‍ය දරුවන්ට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒක මතක් කරන්නට ඕනේ. පේජ් එකට පණිවිඩයක් එවන්න අන්තර්ජාලයේ මුදල් ලිපීමේ පාඨමාලාවත් එහෙමයි. ඒක කරන්න දරුවන්ට තියෙන්නේ වෙනමම භාවයක්. ඒ කියන්නේ අර අතින් අල්ලගෙන උගන්වන විදියක් බෑ. ඒක හරිම අන්තර්ජාලයේ මුදල් ලිපෙනවා කියන්නේ ඒක වෙනමම විදිය දෙයක්. ඒකෙදි තමන් දැනුම ලබාගෙන ඒ දැනුම භාවිත කරමින් ඉස්සරහට යන්න ඕනේ. එක තැනක රැඳෙන්න බෑ. ප්‍රබලව ඉස්සරහට ගිහිල්ලා දැනුම හොයමින් යන්නට ඕනේ. යාවත් කාලීන වෙන්න ඕනේ දැනුමේ. එහෙම නැතුව බෑ. ඒ ඒකට දරුවන්ව ප්‍රගුණ කරන්න තමයි මේ අන්තර්ජාලයේ මුදල් ලිපීමේ පාඨමාලාව දීලා තියෙන්නේ. විශ්වාසවන්ත ක්‍රමසහිත පාඨමාලාව. ඒකෙදි දරුවන්ට හැමදේම පිළිබඳව විශ්වාසවන්තම වෙබ්සයිට් පිළිබඳව අධ්‍යයනය කරන්න පුළුවන් එක තැනකින් අඩු මුදලට. ඒ වගේම දරුවන්ට ව්‍යවසායක බලාගාරය දීලා තියෙනවා. තමන්ගේ ගෙවත්ත සශ්‍රීක කරන දේශීය භෝග බීජ කට්ටලය, ඉරිඟු බීජ කට්ටලය, එතනින් ගියාම යෝධ බතල් දඬු, තමන්ගේ තමන්ගේ ගෙදර සහ ගෙවත්ත බලගන්නන්නට ආශිර්වාද කොළදුම් කට්ටලය. මේක උසුදුම් කට්ටලය. මේකෙන් දරුවන්ට තාම ප්‍රබල ප්‍රතිඵල ලැබිලා තියෙනවා. දරුවෝ පේජ් එකට පරිමිතය වෙලා තියෙනවා. බලන්න පුළුවන් පේජ් එකේ පහළට ගිහිල්ලා සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවේ දරුවන්ට ලැබිලා තියෙන ප්‍රතිඵල හා සමානවම මේ ආශිර්වාද කොළතුම් කට්ටලේ දරුවෝ ප්‍රතිඵල ලබාගෙන තියෙනවා. ඒ වගේම ආශිර්වාද හිරු මැණික් සහ ආශිර්වාද පලිඟු කට්ටලේ මේ හැමදේම දරුවන්ට ප්‍රබල ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඒකට හේතුව තමයි මම මේ හැමදේම නිවැරදිව දරුවන්ට මේ ශක්තිය නිපුති මේ හැම දෙයකම මූලිකදී ශක්තිය. එතකොට හරිම ශක්ති පරාස වලින් සුසර වෙන්නට පටන් ගත්ත දරුවන්ට තමයි ආශිර්වාද පලිඟු සහ ඉරුමැණික් ලබා දෙන්නේ.
මා සමග සුසර වෙනවා නම් ඒ දේවල් වල ප්‍රබල බලය ලබා ගන්න හැකියාව ලැබෙනවා. ඒක ශක්ති ගන්නලා තියෙන මා සමග සුසර වෙන දරුවන්ට. ඒක ප්‍රබලව විශාල පරිඟු අධිශක්ති පරිඟු ලබා ගන්න දරුවෝ මේ වෙනකොට කෝටිපති වරම් ලබාගෙන තියෙනවා. ඒ වගේම අර මා සමග සුසර වෙවි හරිම ආදරණීය වෙන දරුවන්ට ආශිර්වාද පරිඟු කට්ටලේ වගේම තමයි ආශිර්වාද කොළඳු කට්ටලේ. ඒක භාවිතා කරනකොට තමන්ගේ භාවයන් වෙනස් වෙනවා. ඍණ භාවය ධන භාවයට පත් වෙනවා. ගෙදර අර පිරිමැස්ම වැඩි වෙනවා. හරිම හරි උද්‍යෝගයෙන් හරි සතුටින් හරිම ඵලදායි විදිහට ජීවිතය ගත කරන්න දරුවන්ට පුළුවන් වෙනවා. දරුවෝ මට කියනවා නැති වුණා ප්‍රමෝෂන්ස් ලැබුණා, ගෙදරට මුදල් එන ක්‍රම ලැබුණා, ඊළඟට බඩු මළු ලැබුණා. මේ කොළඳුම් කට්ටලේ අල්ලනකොට ඒක එහෙමම තමයි. ඒකටත් හේතුව ශක්තියමයි. මේ කොළඳුම් කට්ටලේ මගින් මේක රහස් වටවරුවා මේ මගින් සිදු කරන්නේ නිවසේ තියෙන අඳුරු ශක්තිය ඉවත් කරලා ප්‍රබල ශක්තියේ නිවස බල ගන්නවා. එතකොට අනිවාර්යයෙන්ම ඉතින්ට ප්‍රබල ශක්තියට අදාළ සෞභාග්‍ය ශක්තිය ගලාගෙන එන්න ඕනේ. ඉතින් දරුවන්ට තේරෙනවා වෙනස. මේක තමයි විදිය. සෞභාග්‍යයේ රන්දුරතුව වැඩමුළුවේදී දරුවන්ව මම වෙනස් කරනවා. අර මංගාවට එන හැම දරුවෙක්ම සෞභාග්‍යයේ රන්දුරතුව විවර කරගත්ත දරුවෝ බවට පත් කරනවා. හැම දරුවෙම මාත් එක්කලා කතා කරලා ඉවර වුණාට පස්සේ පේජ් එකට සතුටු පණිවිඩයක් එවන්නේ ඒකයි. මම දැන් වෙනස් වුණා. මගේ ජීවිතයට පුදුමාකාර සාධනයක් ලැබුණා කියලා. ඒකට හේතු තියෙනවා. ඒක ළඟ සම්පූර්ණ භාවාත්මකව වෙනස් වීම සිදු වෙනවා. ඉතින් මං කරන හැම දේම පදනමක් සහිතව නිවැරදිව දරුවන්ට මාර්ගය කියලා දෙනවා. මං කිසි දෙයක් හංගන්නේ නැහැ. ගුරු මුෂ්ටි කියලා කිසි දෙයක් තියාගන්නේ හැමදේම මම අත්දැකපු මට ප්‍රත්‍යක්ෂ වෙච්ච සෞභාග්‍ය රන්දරතුව මාර්ගෝපදේශනය තුළ කටයුතු කරපු ලක්ෂ සංඛ්‍යාත දරුවෝ ප්‍රත්‍යක්ෂ කරලා පෙන්නපු මේ සත්‍ය දරුවෝ හැම කෙනාටම ජීවිතේ ජය ගන්න උදව් කරවන්නට මාර්ගෝපදේශනයක් විදිහට ලබා දීමයි සිදු කරන්නේ. අවශ්‍යම දරුවෙකුට මේ සියලුම සේවාවන් ලබා ගන්න පුළුවන් ආශිර්වාද කොළඳුම් කට්ටලේ දී පිපෙන මල් වර්ග, ඊළඟට දේශීය පාරම්පරික බූක බීජ කට්ටලේ යුද්ධ බතල දඩු, මේ හැම තේමන් දරුවන්ට ගෙන්වා ගන්න පුළුවන් දවසටම ලංකාවේ හිටියත් පිටරට හිටියත් ආශිර්වාද කොළඳුම් කට්ටලේ සහ ආශිර්වාද පණිකු කට්ටලේ හිරුමැණික් දරුවන්ට ඇනෝම් කළා නිවසටම ගෙන්වා ගන්න පුළුවන්. මේ හැම වීඩියෝ එකේම පාල ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා මගේ පේජ් එකේ ලින්ක් එක. පේජ් එකට ඉන්බොක්ස් පණිවිඩයක් කියලා මගේ සායිකාවන් සම්බන්ධ කරගෙන දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. නිවැරදිව ශක්තිය ආකර්ෂණය කරන්න නිවැරදි පිළිවෙත් ටික මම දීලා තියෙනවා. ඒව හරියට අධ්‍යයනය කළා දරුවන්ට ඒ කටයුතු කරන්න පුළුවන්. තමන්ට තාමත් බැරි නම් චිත්‍රූප මවන්න නිදිමත ගතිය එනවා නම්, හිත විසිරෙනවා නම්, චුට්ටක් කළා අභ්‍යාස කරනකොට තව මොනවා හරි මතක් වෙනවා නම්, තමන්ට දැනෙනවා නම් ගැටලු තියෙනවා කියලා සෞභාග්‍ය රන්දරතුව වැඩිමුළුවට සම්බන්ධ වෙන්න පුළුවන්. ව්‍යාපාරවල ප්‍රගතියක් නැත්නම් විවසායක බලාගාරය තියෙනවා. එතකොට මේ සියලුම පාඨමාලා ඉන්ටර්කනෙක්ටඩ් භාවයන් සකස් කිරීම සහ දැනුමින් සන්නද්ධ කිරීම දෙකම සිදු කරනවා. නිවැරදිව ඒ දේවල් ජීවිතයට එකතු කරගන්න කියලා දරුවන්ට මතක් කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ඒක අත්‍යවශ්‍ය කාරණයක් නෙමෙයි. හැබැයි අනිවාර්යයෙන්ම මගේ FB පේජ් එක ලයික් කරලා තියාගන්න. මොකද මම ඉක්මනට දරුවොත් එක්ක සම්බන්ධ වෙන්න පාවිච්චි කරන්නේ FB පේජ් එක. පේජ් එකට මගේ හැම YouTube වීඩියෝ එකක්ම දානවා. එතකොට දරුවන්ට මගේ හැරෙන එකක් නැහැ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැහැ කියලා. හැබැයි පේජ් එක ලයික් කරලා තියෙනකොට උගලන්ට ඉක්මනට මම එවන හැම දෙයක්ම බලාගන්න හැකියාව ලැබේ. ඉතින් ඒක නිසා ඒ ටිකක් මතක් කරන්නට ඕනේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැම දෙනාටම.